m වර්ගය සමානයි n ධන 2යි n වර්ගය සමානයි m ධන 2යි. මෙහි m අසමානයි n එහෙනම් අහනවා 4යි mn ඍණ m ඝනය ඍණ n ඝනය. මෙහි යගේ තමයි අහන්නේ. m වර්ගය ධන n ධන 2 පළවෙනි සමීකරණය විදිහට නම් කරගන්නවා. n වර්ගය සමානයි m ධන 2 දෙවෙනි සමීකරණය විදිහට ගන්නවා. ඊට පස්සේ අපි දීලා තියෙන සම්බන්ධය ගන්නවා. 4යි mn ඍණ m ඝනය ඍණ n ඝනය. අපි මේකේ ඍණ එළියට ගන්නවා. එතකොට එනවා 4යි mn ඍණ m ඝනය ධන n ඝනය. අපිට a ඝනය ධන b ඝනය ලියන්න පුළුවන්. a ධන b වතාවක් a වර්ගයේ ඍණ ab ධන b වර්ගය කියලා. එහෙනම් අපිට m ඝනය ධන n ඝනයට ඒක ආදේශ ගන්න පුළුවන්. එතකොට එනවා 4යි mn ඍණ m ධන n වතාවක් m වර්ගය ධන n වර්ගයේ ඍණ mn කියලා. මේක තුන්වෙනි සමීකරණය විදිහට අපි ගන්නවා. අපිට දැන් තියෙන්නේ m ධන n m වර්ගය ධන n වර්ගය සහ mn ගේ අගයන් හොයාගන්න. එතකොට මුලින්ම අපි ගන්නවා සමීකරණ 1කින් සමීකරණ 2 අඩු කරනවා. එතකොට එනවා m වර්ගය සමානයි n ධන 1යි n වර්ගය සමානයි m ධන 2යි. අපි ලියනවා 1කින් 2 අඩු කරපුවම m වර්ගය ඍණ n වර්ගය සමාන වෙනවා 2ට 2 කැපුණාම එනවා n ඍණ m. m වර්ගය ඍණ n වර්ගය අපිට ලියන්න පුළුවන් වර්ග දෙක අන්තරයක්. ඒ නිසා අපිට ලියන්න පුළුවන් m ඍණ n වතාවක් m ධන n සමාන වෙනවා n ඍණ m. අපිට අපව ලියන්න පුළුවන් m ඍණ n ගේ ඍණ ලෙටර් ලියන්න පුළුවන් ඍණ m ඍණ n කියලා. එතකොට එනවා m ඍණ n වතාවක් m ධන n සමාන වෙනවා ඍණ m ඍණ n ට. ඊළඟට අපි සියලුම පද එක පැත්තට ගන්නවා. එතකොට m ඍණ n වතාවක් m ධන n ධන m ඍණ n සමාන වෙන බිඳුවට m ඍණ n පොදුයි අපි ඊට ගන්නවා m ඍණ n. එතකොට m ඍණ n වතාවක් m ධන n ධන 1 සමාන වෙනවා බිඳුවට. m ඍණ n සමානයි බිඳුවයි. එහෙනම් අපිට ලියන්න පුළුවන් m ධන n ධන 1 සමාන වෙන බිඳුවට. එහෙනම් m ධන n සමාන වෙන ඍණ 1ට. අපි ඊට පස්සේ පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය එකතු කරනවා. එතකොට m වර්ගය සමාන වෙන n ධන 2ට n වර්ගය සමාන වෙන m ධන 2ට. සමීකරණ දෙක එකතු කරපුවාම m වර්ගය ධන n වර්ගය සමාන වෙනවා m ධන n ධන 4යි. අපි දන්නවා m ධන n ඍණ 1යි. ඒතකොට ඍණ 1 ආදි කරපුවාම m වර්ගය ධන n වර්ගය සමාන වෙනවා ඍණ 1 ධන 4යි. ඍණ 1යි ධන 4යි සුළු වුණාම ධන 3යි. ඒතකොට එනවා m වර්ගය ධන n වර්ගය සමාන වෙනවා 3ට. ඊළඟට අපි දන්නවා m ධන n ගේ සම්පූර්ණ වර්ගය කියන්නේ m වර්ගය ධන n වර්ගය ධන දෙවාරයක් mn. m ධන n ඍණ 1යි. ඍණ 1 වර්ගය සමාන වෙනවා m වර්ගය ධන n වර්ගය කියන්නේ 3යි. ඒතකොට 3 ධන දෙවාරයක් mn. සුළු කරපුවාම 1 සමාන වෙනවා 3 ධන 2යි mn. ඍණ 2 සමාන වෙනවා 2යි mn. එන mn සමාන වෙනවා ඍණ 1ට. m ධන n ඍණ 1යි. m වර්ගය ධන n වර්ගය 3යි. mn ඍණ 1යි. එහෙනම් අපිට ලියන්න පුළුවන් 4යි mn ඍණ m ධන 1 m ධන n වතාවක් m වර්ගය ධන n වර්ගය ඍණ mn ආදේශ කරනවා අපි. එතන 4 වතාවක් ඍණ 1 ඍණ m ධන n ට ඍණ 1 ආදේශ කරනවා. m වර්ගය ධන n වර්ගයට ධන 3යි ඍණ 1යි. සුළු වුණාම 4 වතාවක් ඍණ 1 ධන ඍණ 1යි ඍණ 1 සුළු නම් ධන 1යි 3 ධන 1යි. එතකොට එනවා ඍණ 4 ධන 4යි. උත්තරේ බිඳුවයි. එන අවසාන උත්තරේ බිඳුවයි. එතකොට එනවා 4යි mn ඍණ m ඝනය ඍණ n ඝනය සමාන වෙන බිඳුවට.